ආයිබෝවන් ඔයාව අපේ YouTube channel එකට බොහොමත්ම ආදරෙන් පිළිගන්නවා. ඔන්න අද අපි අපේ ගෙවල් වල උයලා ඉතුරු වෙන බත් වලින් රසට චීස් කට්ලට් හදන හැටි කියන්නයි යන්නේ. එහෙනම් අපි බලමු ඒක කොහොමද හදාගන්නේ කියලා. ඒකට මුලින්ම මම මේ විදිහට ඉතුරු වෙච්ච බත් කෝප්පයක් අරගෙන ඒක මේ වගේ භාජනයකට දාගන්නවා. ඊළඟට ඒකටම චීස් කෝප භාගයකුත් මම එකතු කරගන්නවා. දැන් මම කැරට් අලයක් මේ විදිහට හීනි තීරු වලට ලියාගෙන මේකට දාගන්නවා. ඊට පස්සේ මේකට අපි හීනියට ලියාගත්ත මාළු මිරිස් කරලකුත් එකතු කරගමු. හරි, ඊළඟට හීනියට ලියාගත්ත ලුණු ගෙඩියකුත් මම මේකට එකතු කරගන්නවා. මේ ඔක්කොම එකතු කරගෙන ඉවරුනහම ඒ ටික හොඳට මිශ්‍ර වෙන විදිහට මේ වගේ කලවම් කරගන්න ඕනේ. ඒකට මම මේ විදිහට ගෑරුප්පුවක් පාවිච්චි කරනවා. මේ විදිහට ටිකක් කලවම් කරගෙන ඉවර වෙලා ඒකට මම පොඩියට කපාගත්ත සුදු ලුණු බික් දෙකකුත් එකතු කරගන්නවා. ඒ වගේම මේ වෙලාවේදී මම මේකට ලුණු කුඩු තේ හැඳි භාගයකුයි ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක් විතරයි දාගන්නවා. ඒ ටිකක් දාගෙන ඉවරුණාට පස්සේ ඔක්කොම ටික හොඳට මිශ්‍ර වෙන විදිහට ආයෙත් මම කලවම් කරගන්නවා. ඒ වගේම ඔයාලගේ රස අනුව ලුණු ගම්මිරිස් තව ඕනේ කියලා හිතනවා නම් මේ වෙලාවේදී දාගෙන කලවම් කරගන්න. හරි, දැන් අපි මේ ටික කලවම් කරගෙන ඉවරයි. ඊට පස්සේ අපි මේ හදාගත්ත මිශ්‍රණයට බිත්තරයක් කඩලා මේ විදිහට එකතු කරගන්න. ඊළඟට මම මේ මිශ්‍රණයත් එක්ක බිත්තරයත් හොඳට කලවම් කරගන්නවා. මම මෙතනදී එකපාරම බිත්තරේ මේකට කඩලා දාගන්නවා. ඔයාලා වෙනම භාජනයකට බිත්තරේ කඩලා දාගෙන ඊට පස්සේ මේ මිශ්‍රණයට එකතු කරගන්න. මේ විදිහට ඒ ටික කලවම් කරගෙන ඉවර වෙලා ඒකට මම බිස්කට් කුඩු කෝප කාලක් දාගන්නවා. දැන් මේකත් අපේ මිශ්‍රණය එක්ක හොඳට කලවම් කරගමු. හරි, දැන් නම් මේ ටිකත් හොඳට කලවම් වෙලා තියෙන්නේ. ඊට පස්සේ අපි මේකට පාන් පිටි කෝප භාගයක් එකතු කරගන්න ඕනේ. හැබැයි පාන් පිටි ඔක්කොම එකපාරම මේකට දාගන්නේ නැතිව මේ විදිහට ටිකක් එකතු කරලා ඒ ටික හොඳට කලවම් කරගෙන තවත් පාන් පිටි ටිකක් මේකට දාගන්න. හරි, අපි ඉස්සෙල්ලා දාගත්ත පාන් පිටි ටික හොඳට කලවම් කරගත්තට පස්සේ මේ වගේ තව පාන් පිටි ටිකක් මේකට මම එකතු කරගන්නවා. ඊළඟට ගෑරුප්පුව මේ විදිහට අයින් කරගෙන මේ ටික අතින්ම කලවම් කරගන්න පටන් ගන්නවා. ඒ ටිකත් මේ වගේ හොඳට කලවම් වුණාට පස්සේ තවත් පිටි ටිකක් මම මේකට දාගන්නවා. මේ විදිහට අපි ඔක්කොම පිටි ටික ටික දාගෙන මේ මිශ්‍රණයත් එක්ක කලවම් කරගමු. ඒ විදිහට ඔක්කොම ටික කලවම් කරගෙන ඉවරුණාට පස්සේ අපි මේකෙන් කට්ලට් ටික හදාගන්න පටන් ගන්න ඕනේ. ඒකට මම මිශ්‍රණයෙන් ටිකක් අරගෙන මේ විදිහට අතින් තද කර කර බෝලයක් විදිහට හදාගන්නවා. මෙතනදී ඔයාලා කැමති ප්‍රමාණයට මේ කට්ලට් බෝල ටික හදාගන්න. මේ විදිහට හදාගෙන ඉවරුනහම මම මේක පැත්තකින් තියාගන්නවා. ඒ වගේම මෙතනදී කියන්න ඕන තවත් වැදගත් දෙයක් තමයි අපි මේ මිශ්‍රණයට බිත්තරයි චීසුයි එකතු කරගත්ත හින්දා මේකේ කොහොමත් ඇලෙන ගතිය තියෙනවා. ඒ නිසා අමුතුවෙන් වෙන මොනවත් එකතු කරගන්න ඕනේ නැහැ. හරි, මේ විදිහට අපි ඔක්කොම ටික හදාගමු. මේ තියෙන්නේ ඒ විදිහට අපි මිශ්‍රණයෙන් හදාගත්ත බෝල ටික. ඊට පස්සේ අපි මේ ටිකේ බිස්කට් කුඩු තවර ගන්න ඕනේ. ඒකට මම මේ විදිහට කට්ලට් බෝල එකින් එක අරගෙන බිස්කට් කුඩු තවර ගන්නවා. හරි, දැන් මම මේ ටිකේ බිස්කට් කුඩුත් තවරගෙන ඉවරයි. ඊළඟට මම මේ විදිහට තාච්චියක් ලිපේ තියලා ඒකට පොල් තෙල් ටිකක් දාගන්නවා. දැන් අපි ඒකට හොඳට රත් වෙන්න දෙමු. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ අපි හදාගත්ත කට්ලට් එක එක තෙල් එකට දාලා ඒ ටික හොඳට බෙද ගන්න ඕනේ. මේ විදිහට එක පැත්තක් ටිකක් බෙදුනම මම ඒක අනිත් පැත්ත හරවගෙන ඒ පැත්තත් ටිකක් බෙදෙන්න දෙනවා. මම මෙතනදී අපේ කට්ලට් ටික බෙද ගන්න තෙල් හැන්දක් වෙනුවට මේ වගේ සාමාන්‍ය හැන්දක් තමයි පාවිච්චි කරන්නේ. ඒකට හේතුව තමයි මේ කට්ලට් වල හයිය ගතිය ටිකක් අඩුයි. අපි තෙල් හැන්දකින් මේක එහාට මෙහාට කරද්දී ඒක කැඩෙන්න තියෙන ඉඩකඩ වැඩි නිසා. මේ විදිහට අපි සැරින් සැරේ පැත්තෙන් පැත්ත හරව මේ කට්ලට් එක රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕනේ. හරි, ඔන්න දැන් නම් මේක හරි ගානට ඇවිත් තියෙන්නේ. මම දැන් මේ කට්ලට් එක මේ විදිහට තෙල් බේරගෙන
පේපර් සර්වියට් එකක් උඩින් තියාගන්නවා. මේ තියෙන්නේ ඒ විදිහට අපි ඉතුරු බත් වලින් හදාගත්ත රසමරස චීස් කට්ලට්. බලන්න යාළුවනේ, දැක්කාමත් කන්න ආස හිතෙන විදිහට කොච්චර ලස්සනට ඒ ටික ඇවිත් තියෙනවද කියලා. අපි දාගත්ත එළවලුම වෙන්න ඕනේ නැහැ. ඔයාලා මේකෙන් අදහසක් අරගෙන තව ඔයාලා ආස වෙනත් එළවලුත් එකතු කරගෙන වෙනස් රසයන්ට මේ චීස් කට්ලට් එක ගෙදරදී හදලා රස අපිටත් කියන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරන්න. ඒ අදහස් අපිට ගොඩාක් වටිනවා. මේ වගේම තවත් රසබර වීඩියෝ එකකින් හමු වෙනකන් ගිහින් එන්නම්.